හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා මේ එකතු වෙලා ඉන්න මගේ YouTube channel එකෙන් තවත් එක වීඩියෝ එකත් එක්ක. අද අපි කරන්න යන්නේ ඔයාලා අද බලන්න යන්නේ මගේ දවස සම්පූර්ණ දවසක් ගෙවෙන විදිය. උදේ පාන්දරම පටන් ගන්න ඉතින් පිටි එකක් බීලා තමයි. පිටි එක බීලා තමයි දැන් පාන්දර දවස මගේ පටන් ගන්නෙ. සම්පූර්ණ දවසම තියෙන්න ඕන නිසා තමයි මං අද උදේම මේ වීඩියෝ එක පටන් ගත්තේ යාළුවනේ. හරි යාළුවනේ, දැන් තියෙන ඉතින් මූණ හෝදගන්න තමයි. හරි යාළුවනේ, දැන් මං මූණත් හෝදගත්තා. දැන් මට තියෙන උදේවෙන් කන්න තමයි යාළුවනේ. මෙන්න මේක තමයි යාළුවනේ අද උදේ කෑම එක. එහෙනම් යාළුවනේ මං දැන් කනවා. යාළුවනේ මං උදේ කෑමත් ගත්තා. දැන් ඉතින් මට තියෙන්නේ ඔය තියෙන වැඩක් කරගෙන ඉන්න එක තමයි. දවල් වල අපි එහෙනම් ආයෙමත් හම්බෙමු. හරි යාළුවනේ, දැන් දවල් වල තියෙන්නේ මේ මං අර වෙලේ හාන්සි වුණා අර උදේ කෑම අරගෙන මං අර විතර වැස්සා. හයියෙන්ම වැස්සා. කරන්ට් එකත් ගිහිල්ලා තියෙන්නේ යාළුවනේ දැන්. මං මාර විදියට වැස්සා. මං නින්ද ගිහලා මේ දැන් තමයි යාළුවනේ හැරුණ වෙලාව 11:15. 11:15 වෙලාව. ඔයාලම බලන්න වැස්ස. දැන් වැස්ස ටිකක් පායලා තියෙන්නේ. අපි එහෙනම් දවල්ට කන වෙලාවට හම්බෙමු. හරි යාළුවනේ, වෙලාව දැන් 1:15යි. වැස්සත් පායලා තියෙන්නේ. කරන්ට් එකත් ආවා. දැන් දවල්ට කන්න හදන්නේ. දවල්ට කන මේවා තමයි තියෙන්නේ අද. එහෙනම් අපි කාලා හම්බෙමු. හායි යාළුවනේ, දැන් ඉතින් හවස වෙලා තියෙන්නේ. මේ වීඩියෝ එකේ අන්තිම ටික වගේ තමයි යන්නේ නම්. මේ ඔයාලට මතකයි පළවෙනි වීඩියෝ එකෙන් ගියා දොලක. අපි අදත් ඒ දොල යනවා නාන්න. එහෙනම් අපි දොලට ගිහිල්ලා හම්බෙමු. හරි යාළුවනේ, අපි දොලට ආවා. මේ වැස්සත් එක්ක පොඩක් දොර නම් ගොලයි. බලන්නකෝ. තමයි ප්‍රශ්නේ. හරි අපි එහෙනම් නාමු. ගෙදර ගිහිල්ලා හම්බෙමු එහෙනම්. නාන එක වීඩියෝ කරගන්න නම් අමාරුයි. දැන් අපි ගෙදර ගිහිල්ලා හම්බ යාළුවනේ මම නාගෙන නම් ආවා. මේ මම ඔයාලට අපේ ආච්චිලා ගෙදර ඉඳන් දොළ පේන විදිය පෙන්නන්න. මෙහෙම තමයි දොළ නම් පෙන්වන්න බලන්න සූම් කරාට පස්සේ. ඕන විදියට තමයි දොළ නම් පේන්නේ අපේ ආච්චිලා ගෙදර ඉඳන්. අන්න අර මෙහෙම දොළ ගියාට පස්සේ අර ලොකු බන්ට් එක තියෙන්නේ අන්න එහෙ. අර පළවෙනි වීඩියෝ එකේ තිබිච්ච. හරි අපි එහෙනම් ගෙදරට ගිහිල්ලා හම්බෙමු යාළුවනේ. හරි යාළුවනේ, අපි දැන් ගෙදර ඇවිල්ලා ඉන්නේ. එහෙනම් අද නම් මේ වීඩියෝ මෙතනින් ඉවරයි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට මේ වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.